අද ඉතින් මැලේසියාවේ සුපර් මාකට් එකකට ගිහිලා පොඩි රවුමක් ගහනකොට හම්බුණ අලුත් ප්‍රොඩක්ට් එකක්. හීල් ප්‍රෝටීන් ග්‍රෑම් 20ක් අඩංගු වෙන ප්‍රොඩක්ට් එකක්. ඉතින් මට හිතුණා ඔයාලටත් මේක පෙන්වන්න ඕනි කියලා. මේ හීල් ප්‍රොඩක්ට් එක එකට අදුන්නලා දුන්න ගමන්ම තමයි තියෙන්නේ මේ විදිහට පැක් කරලා තියෙනවා. ලස්සනයි. 6.90ක් තමයි වෙන්නේ මැලේසියන් රිගිට්ස්. ඉතින් මට හිතුණා මේ එකක් ට්‍රයි කරලා බලලා ඔයාලටත් රිවියු එකක් අරගෙන එන්න. මේ ප්‍රඩක්ට් එක ලංකාවේ හැදුවනම් කොච්චර හොඳද කියලා මට හිතුණා අපේ ලංකාවේ කොල්ලෝ කෙල්ලෝ වෙනුවෙන්. එහෙනම් අපි ප්‍රඩක්ට් එක රිවියු කරමු. හරි යාළුවනි, සුපර් මාකට් එකේදී මම ඔයාලට පෙන්වන්නේ මේකේ තියෙන විවිධ වර්ග. මේ ප්‍රඩක්ට් එක හීල් 20 ග්‍රෑම් ප්‍රෝටීන් අඩංගු වෙනවා. මේ ග්‍රෑම් මේකේ එක සර්වින් එකක ග්‍රෑම් 31ක් තියෙනවා. අපි දැන් ටෙස්ට් කරලා බලන්න යන්නේ කොහොමද කියලා. මේ ප්‍රොඩක්ට් එක මේ මැලේසියාවේ හදන්නේ GMP සර්ටිෆයිඩ්, ඒ කියන්නේ ගුඩ් මැනුෆැක්චරින් ප්‍රැක්ටිස් සර්ටිෆිකේෂන් එක අරගෙන තියෙනවා. GMP අන්තර්ගතය ගත්තොත් එහෙම. මම මේක ගැන පොඩ්ඩක් හොයලා බැලුවා. මේකේ තියෙන වේ ප්‍රෝටීන් කන්සන්ට්‍රේට් එක තියෙනවා, ප්ලස් කොකොනට්, ප්ලස් හිමාලය සෝල්ට් එක තියෙනවා. ඊට පස්සේ වැනිලා අඩංගු වෙනවා. මේ ඔක්කොම නැචරල් දේවල් අඩංගු වෙන්නේ. ඒ වගේම මේක ඩයරි ප්‍රොඩක්ට් එකක්. ඒ වගේම මේකේ ග්‍රෑම් 31කින් ග්‍රෑම් 20ක්ම ප්‍රෝටීන් තියෙනවා. මම හිතනවා ලංකාව වගේ මේ වගේ ශෂේ පැකට්ස් මේ වගේ තිබ්බනම් ගොඩක් හොඳයි ලංකාවේ කොල්ලන්ට. නමුත් ඉතින් වේ කන්සන්ට්‍රේට් එක තියෙන්නේ. හරිද? වේ අයිසොලේට් නෙමෙයි මේකට එකතු කරන්නේ, වේ කන්සන්ට්‍රේට් එක. ඒ වගේ මේක හදනකොට මේක මිලිලීටර් 300ක් වගේ වතුර ප්‍රමාණයකට 250ක් වගේ අරගෙන ඒකට මේක දාලා හොඳට මික්ස් කරන්න කියලා කියනවා. ෂේක බෝටල් එක මගේ ඩේලි යූස් කරන සප්ලිමන්ට් එකට පාවිච්චි කරන අදගන දාල් තිනවා කට්ටිය. ආව් තියෙනවා සමහර වෙලාවට මේ පැකට් මේ කැටල යනවා කට්ටි ගහගන්න තියෙනවා කඩන්න. හරි, සුවද? මේ තනිකරම මේ පොල් සුවද එන්නේ? පොල් සුවද. මේක නිකන් කිරිපිටි වගේ. ප්‍රෝටීන් 20ක්. මං හිතා හොඳටම දීවුණා. හොඳටම දීවුණා. ඒ වගේම තමයි මේ කිසිම දෙයක් කර ඉතුරුන්නේ නැහැ. අර දැන් නැත්තම් මේ දැන් මං පාවිච්චි කරන්නේ නයිට්‍රොටෙක් ප්‍රෝටීන් එකේ ගොඩක් වෙලාවට මේ අර බැඳෙනවා මේ වගේ. නමුත් මේක ඇත්තටම ගත්තොත් මිලිලීටර් 250ක් මම ගත්තේ වතුර. මිලිලීටර් 250යි හොඳටම දියුණා. හොඳයි. ඉතින් මේ වගේ මම රිවියුස් අරගෙන ඉන්නම් ප්‍රොඩක්ට් වල. ඉතින් මට ලංකාවේ ප්‍රොඩක්ට් නම් රිවියු කරන්න බෑ ලංකාවේ අලුත්. ඒක නමුත් ඇත්තටම කියන්නේ පටන් ගන්න හොඳ වැඩක් පටන් ගන්න කෙනෙකුට ලංකාවේ කොල්ල කෙල්ල ගැන හිතලා මේ වගේ වැඩකට යනවා කියන්නේ මරුවේ. මේක මාරු පැකේජින් එක වල ඉඳන් මාර ලස්සනයි. මන් දන්නේ නැහැ ඉතින් ලංකාවේ කොහමද කොස්ට් එක පැකේජින් වල මේවායි කියලා. නමුත් වැඩේ කරනවා නම් සුපිරි. ඉතින් ඔයාලා ට්‍රයි කරලා බලන්න සුපිරි ප්‍රොඩක්ට් එකක්. ඇත්තටම ලංකාවේ කට්ටියට මේ වගේ එකක් හදන්න පුළුවන් නම් මරු. මේ වගේ ප්‍රොඩක්ට් එකක් කරනවා නම් ලංකාවේ කොල්ලෝ කෙල්ලෝ ඉන්නේ මාර වටිනවා. ඔයාලට හොඳ දැන් වුණ බිස්නස් ඐඩියා එකක් දුන්නා මම පුළුවන් නම් කරන්න. ඇත්තටම මම ලංකාවේ හිටියා නම් මම උත්සාහ කරනවා අනිවාර්යයෙන්. මම උත්සාහ කරානේ ෆිට් ගීක් එනර්ජි බාර් එකේ. ඉතින් නමුත් මම නැවත ලංකාවට ආවම මම හිතනවා අනිවාර්යෙන් මේ වගේ ප්‍රොඩක්ට් එකක් තිබ්බේ නැත්නම් මම අනිවාර්යෙන්ම කරනවා. නමුත් මෙන්න හොඳ අයිඩියා එකක් කරනවා නම් හොඳයි. ඒ වගේම ලංකාවේ කොල්ල කෙල්ලන්ටත් අර සප්ලිමන්ට් එකක් මේ දවස්වල ගන්න බෑනේ. ගොඩක් දෙනෙකුට ලොකු මුදලක් වියදම් කරන්න 50,000ක් විතර වියදම් කරලා හොඳ සප්ලිමන්ට් එකකට යන්න අමාරුයි. ඉතින් ඒක නිසා මේ වගේ ප්‍රොඩක්ට් එකකින් හරි ෂේප් වෙන්න පුළුවන් එහෙම කෙනෙකුට. ඒක නිසා පොඩ්ඩක් උත්සාහ කරලා බලන්න. මේක හොඳ ප්‍රොඩක්ට් එකක්. ඒ වගේම හොඳ දෙයක් සමාජයට. මොකද අන්හෙල්දි දේවල් චොකලට් අරම්ම නම් මේවා කරන එකේ, කොත්තු ෆයිඩ් රයිස් මාකට් කරන එකේ මේ වගේ එකක් මාකට් කරා කියලා ඇත්තටම තමන්ගේ ශරීරයට ගුණ හොඳ දෙයක්. ඒක නිසා උත්සාහ කරලා බලන්න. ෆිට් ගීක් TikTok account එකයි YouTube channel එකයි follow කරලා නැත්නම් දැන්ම follow කරගන්න, subscribe කරලා තියාගන්න. ඉස්සරට අපි තවත් product review වලින් හම්බෙමු. ජය වේවා.